ගොඩක් දෙනෙට තියෙන ප්‍රශ්නයක් තමයි මේ WhatsApp sticker, Viber sticker, Messenger sticker කොහොමද මේ WhatsApp වලට දාන්නේ? මම කියලා දෙන්නම් මේ WhatsApp එකට sticker ගන්න විදිහ. මම description එකේ ඇති දාලා තියෙන link එකක්. ඒකෙන් මේ WhatsApp beta කියන app එක download කරගන්න ඕනේ. මම නම් දැනටමත් එක download කරගෙන install කරගත්ත නිසා මම පෙන්නන්නම් ඒක. ඉතින් WhatsApp beta කියන install කරපු app එක තමයි මේ තියෙන්නේ. එකක් normally අර අපේ WhatsApp වගේම මුලින් අපි number එක ගාලා එක sign in වෙන්න ඕනේ. මේ WhatsApp beta කියන app එකේ interface එකත් normal WhatsApp එකේ interface එකට වගේ සමානයි. වෙනස් තියෙන්නේ මේ emoji gift button අතරට sticker button එක ආපු විතරයි. මේ sticker button. මේ තියෙන sticker button එක. මේකෙන් අපිට sticker යවන්න පුළුවන්. බලමු දැන් ටික වෙලාවකින් අර button එක එනවා. මේ button එක පේනවා ඇති ඔයාලට. stickers තියෙනවා. දකුණු පැත්තේ කොනේ උඩ තියෙනවා plus icon එක. එකකින් ඔයාලට පුළුවන් sticker download කරන්න. ඕන්න පුළුවන් ඔයාලා කැමති රූපයක් මේ sticker එකක් විදියට මේ app එකට add කරගන්න. ඒකට ඔයගොල්ලෝ Play Store එකෙන් professional WhatsApp sticker කියන app එක download කරගන්න. තවත් මේ වගේ වීඩියෝ බලන්න මගේ YouTube channel එක subscribe කරලා පහළ bell icon එක click කරොත් ඔයාලට පුළුවන් මගේ වීඩියෝ ඔයාලගේ wall එකටම ගෙන්න ගන්න.